හරි පළවෙනි ප්‍රශ්නෙන් අහන්නේ briefly define what is an operating system list out five examples for operating system හොඳයි එතන මේක operating system කියන පාඩමට අදාළ ප්‍රශ්නයක් අපි පාඩම කරා online පාඩමක් විදිහටම කරේ operating system එක හොඳයි අපි බලමු පළවෙනි ප්‍රශ්නය අදාළව මොකක්ද ඔපරේටින් සිස්ටම් කියන්නේ නැවත මතක් කරගමු ඔපරේටින් සිස්ටම් මොකක්ද ඔපරේටින් සිස්ටම් එකක් කියලා කියන්නේ හරි පරිගණකයේ සතුව තිබෙන දෙයක් තමයි මේ ඔපරේටින් සිස්ටම් කියලා කියන්නේ මේක සොෆ්ට්වෙයා එකක් රයිට් අපි ඉගෙනගෙන තියෙනවා සොෆ්ට්වෙයා වර්ග තියෙනවා application software system software translator software ඒ විදිහට software වර්ග තියෙනවා. ඒත් operating system කියලා කියන්නේ system software එකක්. system software එකක්. ඒතර මේකේ වැදගත්කම තමයි අපිට ආකාර දෙකකින් පුළුවන් operating system එක හඳුනා ගන්න. එක ආකාරයක් තමයි operating system එක කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. කියන්නේ අපි දන්නවා computer hardware කියන එක. कंप्यूटर हार्डवेयर दानो कंप्यूटर सॉफ्टवेयर दानो ना हार्डवेयर सा सॉफ्टवेयर की ने का वही विधि रे दिपत्ते का तीन बटा आप इटे वैध करा गाने बै हार्डवेयर विनमय सॉफ्टवेयर विनमय तीन बटा आप इटे पारिगान क्या करा आप इटे आवश्यक देख करा गाने बै हर ऐसा ना मैं देखा संबंध बिंदुओं में software අතර link එකක් හදලා දෙන මෙවලම තමයි operating system කියලා කියන්නේ. operating system කියලා කියන්නේ hardware සහ software අතර පාලමක් නැත්තම් මෙවලම මේ මේ link එකක් හදලා දෙන tool එකට තමයි අපි කියන්නේ operating system එකක් කියලා. right? එතකොට අපිට ඒක define කරන්න පුළුවන් operating system is a link operating system is a link between computer hardware and software right link එකක් හදලා දෙනවා link එකක් create කරලා දෙනවා මෙන්න මේ hardware සහ software අතර හොඳයි මං කිය තව විදියක් තියෙනවා operating system එකක් අපිට डिफाइन करने पुलवां तावे विधि आती है एक तपी बालमु दें अभी दानो अभी परिगणन के अभी एक ऑन करो गमंग अभी टे वैध करने बह अभी चुट्टा क्वेला बलागे निन्नो ये बलागे ने इन्ना अतर काले दी मुकदेवे ने यूसर टे वैध करने पुलवांग दिए टे परिगणन के सकास कर ला देनो परिगणन के परिसरे परिगणन के provide necessary environment user ට වැඩ කරන්න පුළුවන් අවශ්‍ය environment එක හදලා දෙන්නේ කවුද operating system එක දැන් user ට වැඩ කරන්න අවශ්‍ය environment එක කියන්නේ මොකද්ද නේ පරිගණකය on කරලා load වුණාම අපි දන්නවා task bar එක තියෙනවා start button තියෙනවා menus තියෙනවා notification area එක තියෙනවා ඒ වගේ desktop එකක් අපිට පේනවා මෙන්න මේ desktop එකට අවශ්‍ය දේවල් task bar එක icon ඔය ඔක්කොම අපිට හදලා දෙන්නේ operating system එක හරහා. අත අනේ view එකේ ඉඳලා අර්ථය ඉඳලා අපිට operating system කියන එක තව විදිහකට කියන්න පුළුවන්. operating system provide necessary environment. necessary environment environment to run application software application software ධාවනය සඳහා අවශ්‍ය පරිසරය සකස් කරලා දෙන්නේ මෙන්න මේ operating system එක හරහා හොඳයි ඊට පස්සේ මේකේ දෙවෙනි කොටසෙන් අහනවා list 5 examples for operating system operating system පහක් සඳහා උදාහරණ මොනවද තියෙන උදාහරණ
operating system කියන්නේ මම කියවා system software එකක් කියලා. ඒතර මොනවද අපිට සාමාන්‍යයෙන් වර්තමානයේ තියෙන ජනප්‍රිය operating systems වලට උදාහරණ? එකක් තමයි මේ Windows operating system එක. Windows. නේ දැන් Windows කිව්වහම මේකේ version තියෙනවා. Windows की वहाँ में एक तीनों version Windows 10, 8, इट पास से 7, XP, 2000 ने और वाकी अभी आपस में रियोत्ते में version गाना ना आवा खोया गंड पुलवा नमूत वर्तमाने बहुलो बाविता भी ने में Windows 10 सहा 8 की ने कतमें गोड़ा बाविते थी right Windows वाले टामतर තිබෙන ඔපරේටින් සිස්ටම්ස් ගැන බැලුවොත් එහෙම දැන් අහලා තියෙනවා අපි Linux කියන එක. right Linux ඔපරේටින් සිස්ටම් එක. Linux ඔපරේටින් සිස්ටම් එක Ubuntu ඔපරේටින් සිස්ටම්. Ubuntu ඊට පස්සේ Apple computers වල භාවිතා කරනවා Apple ඔපරේටින් සිස්ටම්ස්. Smartphone वाले पावच करना Android operating system right और वाके operating system संधा उदाहरण आप इटे ओने तरम देन्ने पुलो अंदर इधर आपे यारे operating system पार्ट में आप recording ने का दाल बलंद operating systems वाले उदाहरण दहाया किधर पहेदली कर लेती है ना ये वा होया गत्ते का उद्दे होया गत्ते काले ये वा की देवलुत संधान करेंगे अंदर इधर मेरे प्रश्न इटे आवश्य वेन्ने नम पहाक किधर है හොඳයි එතන පළවෙනි ප්‍රශ්නෙට අදාළව ওই ටික ප්‍රමාණවත් අපි බලමු දෙවෙනි ප්‍රශ්නය අපි බලමු දෙවෙනි ප්‍රශ්නය දෙවෙනි ප්‍රශ්නය කියවන්න බලන්න දෙවෙනි ප්‍රශ්නෙන් අහන්නේ briefly explain the major functions of an operating systems operating system එක කාර්යභාරය මොකක්ද කියන එක තමයි දෙවෙනි ප්‍රශ්نين අහන්නේ right functions of operating system functions of operating system right operating system එකේ ප්‍රධාන කාර්යයන් පහක් විතර අපි හඳුනා ගන්නවා පළවෙනි එක තමයි අපිට අවශ්‍ය පරිසරය සකස් කරලා දෙනවා අපිට වැඩ කරන්න අවශ්‍ය පරිගණකයක් තුල වැඩ කරන්න අවශ්‍ය පරිසරය සකස් කරලා දෙන්නේ ඔපරේටින් සිස්ටම් එකේ ඒක ඩෙෆිනිෂන් එකෙන් වෙනවා ප්‍රොවයිඩ් necessary environment necessary environment අපිට අවශ්‍ය පරිසරය පරිගණකයේ තුල එක එක software දාවණය කරන්න අවශ්‍ය පරිසරය සකස් කරලා දෙන්නේ මෙන්න මේ ऑपरेटिंग सिस्टम में कहा था ඊළඟට දෙවෙනි කාර්යය තමයි අපි දන්නවා පරිගණකයේ තුල විවිධාකාර මතකයන් තියෙනවා නේ අපි පළවෙනි ඇසෙස්මන්ට් එකෙන් රිවිෂන් ඇසෙස්මන්ට් එකෙන් සාකච්ඡා කරා ප්‍රශ්න කීපයක්ම තිබ්බා මේ මෙමරි ගැන අපි දන්නවා ප්‍රධාන මතකය ඒ කියන්නේ ප්‍රයිමරි මෙමරි සෙකන්ඩරි මෙමරි ඒ වගේ මෙමරි වර්ග තියෙනවා එතකොට පරිගණකයේ තුල මේ එක එක මෙමරි තියෙනකොට මේ මෙමරි අතර කලමනාකරණයක් තිබිය යුතුයි. හරි අපි මොන වගේ දත්තද ස්ටෝ කරන්නේ මෙමරි එකේ කොතන දේවල් ස්ටෝ වෙන්නේ නේ ඒ වගේ කලමනාකරණයක් තිබිය යුතුයි. එතන මේ මෙමරි අතර කලමනාකරණය කරන්නෙත් ඔපරේටින් සිස්ටම් එක හරහා. ඒකට අපි කියනවා මෙමරි මැනේජ්මන්ට් කියලා. මෙමරි මැනේජ්මන්ට්. මතකයන් කලමනාකරණය කිරීම මතකයන් කලමනාකරණය කිරීම කියන එක අවශ්‍ය වෙන්නේ මතකයන් ගොඩක් තියෙන හින්දා පරිගණකය තුල මතකයන් ගොඩක් තියෙන හින්දා තමයි මේ කලමනාකරණයක් අවශ්‍ය වෙන්නේ. ඒතර මේ කලමනාකරණය සඳහා ඔපරේටින් සිස්ටම් එකේ තියෙන වෙනම තැනක් යුනිට් එකක් තියෙනවා. ඒක තමයි මෙමරි මැනේජ්මන්ට් කියලා කියන්නේ. හොඳයි. ඒක දෙවෙනි කාර්යභාරය. ඊළඟට තුන්වෙනි එක අපි කියනවා ෆයිල් මැනේජ්මන්ට් කියලා. ෆයිල්
management. ගොනු කළමනාකරණය. ඉතින් පරිගණකයක් එක්ක වැඩ කරද්දී අපි දන්නවා විවිධාකාර ගොනු files හැදෙනවා. අපි හදන files තියෙනවා, පරිගණකය තුල තියෙන files තියෙනවා. ඒ වගේ විවිධාකාර files තියෙනවා. ඒතර files ගොඩාක් තියෙනකොට මේ කළමනාකරණය නැවත අවශ්‍ය වෙනවා. විශේෂයෙන් operating system එක හරහා operating system එකේ මේ file management කියන එක හරහා සිද්ධ වෙන්නේ ගොඩක් වෙලාවට file එකට size එකක් capacity එකක් තීරණය කරනවා. නේ දැන් අපි file එකක් අදපුවාම අපි දන්නවා ඒක 10යි kilobyte 1 megabyte ඒ විදිහට file එකට size එකක් තියෙනවා නේ. මේ size එක කවුද තීරණය කරන්නේ? අපි size එක දෙනවද? ෆයිල් එකක් දැන් වර්ඩ් ෆයිල් එකක් හදනකොට කොහේ හරි අහනවාද සයිස් එක එන්ටර් කරන්න කියලා? නැහැ. ෆයිල් එකේ සයිස් එක ඔටෝමැටිකලි තීරණය කරනවා. ඔටෝමැටිකලි කිව්වට ඒක තීරණය කරන්නේ ඔපරේටින් සිස්ටම් එක හරහා. ඒතර ෆයිල් මැනේජ්මන්ට් යටතේ එන එක වැදගත් කාර්යයක් තමයි ෆයිල් එකට විශාලත්වය, කැපැසිටි එකක් තීරණය කිරීම. අනිත් එක තමයි ෆයිල් එකට එක්ස්ටෙන්ෂන් එකක් extension එකක් තීරණය කරනවා. ඊළඟ ප්‍රශ්නේ මේ extension කතාව අපි සාකච්ඡා කරනවා ටිකක් විස්තරාත්මකව. එතකම් මතක තියාගන්න extension කියලා කියන්නේ ෆයිල් එක හඳුනා ගැනීමේ කෝඩ් එකක්. ෆයිල් එක හඳුනා ගැනීමේ කේතයක් කෝඩ් එකක් තමයි extension කියලා කියන්නේ. The file management යටතේ සිද්ධ වෙන ප්‍රධාන කාර්යයන් තමයි ෆයිල් එකට විශාලත්වයක් තීරණය කරනවා, capacity එකක් තීරණය කරනවා සහ ඒ ෆයිල් එකට හඳුනා ගැනීමේ කේතයක් තීරණය කරනවා, ලබා දෙනවා හඳුනා ගැනීමේ කේතයක්. හරි. ඊළඟට හතරවෙනි කාර්යය අපි කියනවා device management කියලා. device management. දැන් ඇහෙනවද? ඇහෙනවද ඔකලන්ට? ඔව් සර් ඇහෙනවා. හරි. හතරවෙනි කාර්යය තමයි device management කියලා කියන්නේ. අපි දන්නවා පරිගණකයට හරි. දැන් හතරවෙනි ෆන්ක්ෂන් එක තමයි device management. අපි දන්නවා පරිගණකයට විවිධාකාර උපකරණ සම්බන්ධ කරලා තියෙනවා නේ. keyboard එක, mouse එක ඒ වගේ විවිධාකාර උපකරණ සම්බන්ධ කරලා තියෙනවා. එතකොට ඒවා අතර කළමනාකරණයක් තිබිය යුතුයි. එතකොට මේ කළමනාකරණේ ඇති කරන්නේ operating system එක හරහා. ඒතර operating system එකේ හතරවෙනි ප්‍රධාන කාර්යය තමයි device management කියලා හරි. අපි ආය නැවත බලමු. සිග්නල් ගැටලුවක් නිසා එක ඩිස්කනෙක්ට් වෙනවා. හොඳයි. හතරවෙනි ෆන්ක්ෂන් එක ගැන තමයි අපි සාකච්ඡා කරමින් ඉන්නේ.
එතකොට මම කිව්වේ දැන් පරිගණකය ගත්තාම විවිධාකාර උපකරණ මේකට සම්බන්ධ කරලා තියෙනවා රයිට් කීබෝඩ් එක printers මවුස් ඔය ආකාරයට විවිධ උපකරණ සම්බන්ධ කරලා තියෙනවා එතකොට මේ උපකරණ රාශියක් තියෙනකොට කලමනාකරණය අවශ්‍ය වෙනවා උපකරණ අතර එතකොට ඔපරේටින් සිස්ටම් එක තමයි එතනදිත් අපිට උදව්වට එන්නේ ඔපරේටින් සිස්ටම් එක මේ උපකරණ අපිට කලමනාකරණය කරලා දෙනවා ඒකට කියනවා device management කියලා ඊළඟට පස්වෙනි එක අපි අඳුනා ගන්නවා security management කියලා security management ආරක්ෂාව කලමනාකරණය කිරීම මේ පරිගණකයට වර්තමානයේ අපි දන්නවා විශාල ආරක්ෂාවක් සැපිය යුතුයි මොකද පරිගණකය තුල තමයි අපේ වටිනා දත්ත තියෙන්නේ ඒ නිසා මේ විශාල ආරක්ෂාවක් ලබා දිය යුතුයි මේ ආරක්ෂාව ලබා දීම නැත්තම් පරිගණකයේ ආරක්ෂාව නියතව පවත්වාගෙන යාම ඔපරේටින් සිස්ටම් එකේ කාර්යභාරයක් වෙනවා දැන් ඔපරේටින් පරිගණකයේ ආරක්ෂාව පහළ බහින්න පුළුවන් විවිධ හේතු තියෙනවා එකක් තමයි කම්පියුටර් වෛරස් වෛරස් නිසා ආරක්ෂාව පහළ බහින්න පුළුවන් ඒ වගේම අපිට අවසර නොනත් පුද්ගලයන් නේ අන්ඔතරයිස් පර්සන් කියලා කියනවා අපි අවසර දීලා නැති අය ඇවිල්ලා අපේ පරිගණකය තුළට ප්‍රවේශ වෙනවා අන්න ඒවා වළක්වන්න තමයි මේ ආරක්ෂාව කළමනාකරණය කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට අපි දන්නවා පරිගණකයට අපිට පුළුවන් user name එකක් set කරන්න. නේ user name password set කරන්න පුළුවන්. එතන මේ user name සහ password set කිරීම operating system එකේ function එකක් විදිහට තමයි ඉන්නේ. එතනදී operating system එක මැදිහත් වෙනවා අපේ පරිගණකයේ ආරක්ෂාව තහවුරු කරන්න. හොඳයි. එතන දෙවෙනි ප්‍රශ්නෙට සම්බන්ධව ඔය ටික ප්‍රමාණවත් අපි යමු තුන්වෙනි ප්‍රශ්නෙට. හරි කියවන්න තුන්වෙනි ප්‍රශ්නය. තුන්වෙනි එකෙන් අහන්නේ what is the difference between folders and files? Mention the step needed to create folders. මොනවද folders and files? අපි ඔය දෙකෙන් අරන් බැලුවොත් මුලින්ම ෆයිල් කියන එක. ෆයිල් කියලා කියන්නේ set of data. Set of data. දත්ත සමූහයක්කට තමයි ෆයිල් එකක් කියලා කියන්නේ. Right? දැන් ෆයිල්ස් වර්ග තියෙනවා. Right? දැන් ගොඩක් අපි ෆයිල්ස් වර්ග ප්‍රධාන වශයෙන් ප්‍රධාන කොටස් දෙකක් යටතේ හඳුනා ගන්නවා. එක්කෝ data file එකක් නැත්නම් සිස්ටම් ෆයිල් එකක් විදියට දැන් data file කියලා කියන්නේ අපි හදන files user හදන files right user files තමයි data file ගණේට අයිති වෙන්නේ දැන් අපි word වලින් document එකක් ඇදුවොත් ඒක data file එකක් excel වලින් document එකක් ඇදුවොත් word sheet එකක් ඇදුවොත් ඒක data file එකක් එහෙම නැත්නම් powerpoint presentation එකක් ඇදුවොත් ඒක data file එකක් ඒ විදියට අපි හදන ඒවා user හදන ඒවා තමයි डेटा फाइल्स කියලා කියන්නේ सिस्टम फाइल्स කියලා කියන්නේ කම්පියුටරේට අවශ්‍ය ෆයිල්ස් කම්පියුටරේ වැඩ සඳහා නේ කම්පියුටරේ ඇතුළත ක්‍රියාකාරීත්වය සඳහා අවශ්‍ය ෆයිල්ස් තමයි सिस्टम फाइल्स කියලා කියන්නේ දැන් ඔපරේටින් සිස්ටම් ෆයිල් නේ ඒවා අපි හදන්නේ නැහැ ඒවා ඔපරේටින් සිස්ටම්ස් හදන අය තමයි ඒ ෆයිල්ස් හදන්නේ ඒවා सिस्टम ෆයිල්ස් එතකොට යම් හේකින් මේ सिस्टम ෆයිල් එක අපේ යටින් ඩිලීට් වුණොත් එහෙම අපේ පරිගණකයේ වැඩ කරන්නේ නැතුව යනවා. ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. හොඳයි. එතකොට ෆයිල්ස් සම්බන්ධව තමයි ඔය කරුණු ටික ෆයිල් එකක් කියන්නේ දත්ත සමූහයක් set of data කියන එක. ප්‍රධාන ෆයිල්ස් වර්ග දෙකක් අපි හඳුනාගත්තා data files සහ system files කියලා. හරි. ඊළඟට කියනවා ෆයිල් folder එකක්. මොකද්ද folder එකක් කියන්නේ? folder folder කියලා කියන්නේ අර ෆයිල් සමූහයක් තැම්පත් කරලා තියෙන ගබඩා කරලා තියෙන තැනට ෆයිල් සමූහයකට අපිට කෙටියෙන් කියන්න පුළුවන් set of files කියලා ෆයිල් සමූහයකට folder එකක් කියලා කියන්න පුළුවන් නේ අපි දන්නවා ෆයිල්ස් ගොඩක් අපි එකට එක්කව කරලා එක තැනක එක ගොනු කරලා තියෙනවා අන්නේ එක තැන ඔක්කොම ෆයිල්ස් ටික තියලා තියෙන තැන තමයි ෆෝල්ඩර් එකක් කියලා කියන්නේ.
ඒ විදිහට ෆයිල්ස් සහ ෆෝල්ඩර්ස් අතර වෙනස අපිට හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ෆයිල් එකක් හඳුනා ගන්න බැලුවොත් එimhe පරිගණකය තුළ ෆයිල් එකක් හඳුනා ගන්න තියෙනවා විවිධ සලකුණු icons නේ. දැන් w අකුරෙන් අපි දැක්කොත් ඒක word file එකක්. ඒ වගේ p icon එකෙන් දැක්කොත් ඒක powerpoint file එකක් නේ. ඒ විදිහට කිසියම් icon එකක් කරා ෆයිල් එක අපිට හඳුනා ගන්න පුළුවන්. ෆෝල්ඩර් එකක් හඳුනා ගන්න තියෙන්නේ එතන තියෙන අර suit case එකක් වගේ icon එකක් තියෙනවා ෆෝල්ඩර් එකක් හඳුනා ගන්න කහපාට icon එකක්. මෙන්න මේ icon එකෙන් අපිට පුළුවන් ෆෝල්ඩර් එකක් හඳුනා ගන්න. මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන්නේ මොනවද? ෆයිල්ස්. set of files. හරි. ඔය විදිහට files and folders අතර වෙනස පැහැදිලි කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට අහනවා mention the step needed to create folders. ෆෝල්ඩර් එකක් හදන්න අවශ්‍ය පියවරයන් මොනවද කියලා අහනවා. අපිට පියවරයන් ටික හඳුනා ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ෆෝල්ඩර් එකක් හදනකොට ඒ ක්‍රම කීපයක්ම තියෙනවා. පළවෙනි ස්ටෙප් එක තමයි අපි තෝරගන්න ඕනේ. select place where create the folder. creating the folder. පළවෙනි ස්ටෙප් එක තමයි අපි කොහෙද ෆෝල්ඩර් එක හදන්නේ. මොන ෆෝල්ඩර් එක හදන්න පුළුවන්? එක්කෝ C drive එකේ නැත්නම් D drive එකේ නැත්නම් වෙනත් external drive එක pen drive වගේ ඕනම තැනක ෆෝල්ඩර් එකක් හදන්න පුළුවන්. ඊළඟට ඒ තෝරගත්ත තැන එතන right click කරන්න. right click කරන්න. right click කරපුවාම එනවා menu එකක්. ඒ menu එකෙන් තෝරන්න folder නැත්තම් new folder. සමහර අයගේ new folder කියලා තියෙනවා, නැත්තම් සමහර අයගේ folder කියලා තියෙනවා. folder කියන එක option එක තෝරන්න. new folder කියලා තිබ්බොත් ගැටලුවක් නැහැ, ඒක කෙලින්ම folder එක හැදෙනවා. folder කියලා තිබ්බොත් තව option එකක් තියෙනවා new කියලා. click කරන්න new කියන එක. new කියන එක click කරපුවාම අපිට පුළුවන් අලුතෙන් folder එකක් හදන්න. හොඳයි. මේ steps ටික ඔය ප්‍රශ්නේ සඳහා මේ steps ටික තිබ්බනම් ප්‍රමාණවත් ඉතල සම්පූර්ණ ලකුණු වලට යන්න පුළුවන්. මම හිතන්නේ තුන්වෙනි ප්‍රශ්නෙට අදාළව ওই ටික පැහැදිලි කිරීම ඇති. අපි බලමු ඊට පස්සේ හතරවෙනි ප්‍රශ්නය. කියවන්න හතරවෙනි ගැටලුව. What is file extension? Name five examples for file extension. එතන මේ ප්‍රශ්نين අහන්නේ ෆයිල් එක්ස්ටෙන්ෂන් ගැන. දැන් එක්ස්ටෙන්ෂන් කියන වචනේ මීට පෙර අපි හඳුනාගත්තා නේ එක තැනක, මතකද? ඔපරේටින් සිස්ටම් එකේ මොනවා ගැන කතා කරද්දීද අපිට එක්ස්ටෙන්ෂන් කියන වචනේ ආවේ? ෆන්ක්ෂන්ස් ගැන නේ. ඔපරේටින් සිස්ටම් එකේ ෆන්ක්ෂන්ස් ගැන කතා කරද්දී එක තැනක ආවා එක්ස්ටෙන්ෂන් කියන වචනය. කොතනද? ෆයිල් මැනේජ්මන්ට් කියන එක යටතේ. right එවලෙ මං කිව්වා ෆයිල් මැනේජ්මන්ට් කිව්වම ප්‍රධාන කරුණු දෙකක් එතන සිද්ධ වෙනවා. එකක් තමයි ෆයිල් එකට විශාලත්වයක් size එකක් set කරගන්නවා. අනිත් එක තමයි extension. extension කියලා කියන්නේ ෆයිල් එක හඳුනා ගැනීමේ කේතය. ෆයිල්ස් ගොඩක් තියෙනකොට ඒ හැම එක හැම ෆයිල් එකක්ම එකක් අනිකෙන් වෙන් කරලා හඳුනා ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. ඒකට තමයි මේ ෆයිල් extension එක භාවිත කරන්නේ. ඒතර ෆයිල් extension කියන එක අපිට define කරන්න පුළුවන්. File extension is a code that used to identify files from each other. එක ෆයිල් එකක් අනිත් ෆයිල්ස් වලින් වෙන් කරලා හඳුනා ගන්න තමයි මේ කෝඩ් එක භාවිත කරන්නේ.
හොඳයි. එතකොට තවදුරටත් මේක පැහැදිලි කරොත් එම මේ ෆයිල් නේම් කියන එකේ තියෙනවා ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. මේ ප්‍රධාන කොටස් දෙක වෙන් වෙන්නේ මෙන්න මේ ඩොට් සලකුණේ. ඩොට් එකකින් තමයි වෙනස් වෙන්නේ. එතකොට ඩොට් එකෙන් වම් පැත්ත සහ ඩොට් එකෙන් දකුණු පැත්ත කියලා කොටස් දෙකක් තියෙනවා. ඩොට් එකෙන් වම් පැත්තේ තියෙන්නේ හැම වෙලේම ෆයිල් නේම් එක. ෆයිල් නේම් ෆයිල් නේම් එකට තමන්ට කැමති නමක් දාගන්න පුළුවන්. ඒ ඇප්ලිකේෂන් එකට ගැලපෙන තමන්ට කැමති නමක් ෆයිල් නේම් එකට දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඩොට් එකට දකුණු පැත්තෙන් තියෙන්නේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක. ෆයිල් එක්ස්ටෙන්ෂන් එක අපිට දාන්න බෑ. ඒක ඔටොමැටිකලි ඔපරේටින් සිස්ටම් එකෙන් තමයි මේ එක්ස්ටෙන්ෂන් එක සෙට් කරන්නේ. දැන් උදාහරණයක් මම ලිව්වොත් ෆයිල් නේම් එක කියන්නම් test කියලා. ඊට පස්සේ ඩොට් එක එනවා. ඩොට් එකට එහා පැත්තේ තමයි එක්ස්ටෙන්ෂන් එක ගන්නෙ. දැන් අපි word file එකක් හදුවා නම් extension එක docx කියලා ඒක ලබා ගන්නවා. හරි, extension එක අපි දෙන්නේ නැහැ. ඒක automatically පරිගණකය තීරණය කරන දෙයක්. අපි දෙන්නේ නම විතරයි. නම දීලා save button එක click කරපු ගමන් extension එක automatically file name එකට දා ගන්නවා. හොඳයි, අහනවා ෆයර් එක්සැම්පල් පහක් කියන්න බලන්න. තමන් දන්න එක්සැම්පල් ෆයිල් එක්ස්ටෙන්ෂන් වලට දැන් එකක් තමයි docx. එක වර්ඩ් ෆයිල් එකක්. ආයි දැන් .pptx කියන්නේ PowerPoint files. තව මොනවද? .jpg. jpg කියන්නේ මොකද්ද? picture file එකක් නේ. තව dot binary file. ඔව් extension එක මම අහන්නේ. extension එක දැන් මම මේ ලියාගෙන යන්නේ. මොකද txt. ඔව් txt කියන එක text file එක. txt හරි. මෙතන mp3 කියලා මම කිව්වේ files ඈ. මොකද කිව්වේ? xls. ඔව් xlx කියන එක. right, මේක මොන ෆයිල් එකක්ද? xlx කියන්නේ excel files නේ. ඒ විදිහට අපිට files extension ඕන ගණනක් ලියන්න පුළුවන්. 10ක් 15ක් ලියන්න පුළුවන්. නමුත් 5යි අහලා තියෙන්නේ. ඒක පහක් අපිට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. හොඳයි. අපි යන් අවසාන ප්‍රශ්න පස්වෙනි ප්‍රශ්නෙට. අපිට අද session එකේ කරන්න පුළුවන් ඒ ප්‍රශ්නේ විතරයි. පස්වෙනි ප්‍රශ්නේ කියවන්න. what is the difference between cli and gui. right, එතන මේ ඔපරේටින් සිස්ටම් ගැන කතා කරද්දී එන වචනයක් තමයි මේ ඉන්ටර්ෆේස් කියන එක. ඉන්ටර්ෆේස්, ඉන්ටර්ෆේස් එකක් කියලා කියන්නේ පරිශීලකයා පරිගණකයාත් සමග සංනිවේදනය කරන තැනට. ඉන්ටර්ෆේස් කියන එක අපිට හඳුනා ගන්න පුළුවන්. ඉන්ටර්ෆේස් is a place where user and computer meet together. පරිශීලකයා සහ කම්පියුටර් එක හම්බ වෙන තැන, එකිනෙකාට හම්බ වෙන තැන තමයි ඉන්ටර්ෆේස් කියලා කියන්නේ. පරිශීලකයා සහ පරිගණකය එකිනෙකට හමු වෙන තැන ඉන්ටර්ෆේස් කියලා කියනවා. right, එතන මේ ඉන්ටර්ෆේස් කියන එකේ වර්ග දෙකක් තියෙනවා. එකක් අපි හඳුනා ගන්නවා CLI කියලා. අනිත් එක තමයි GUI කියලා කියන්නේ. CLI කියන්නේ command line interface කියන එක. CLI කියන්නේ command line interface. පරිශීලකයා පරිගණකයා හම්බ වෙන්නේ CLI mode එකේ නම් පරිශීලකයාට හැම වෙලෙම instructions type කරන්න ඕනේ. මෙතනදී instructions type කිරීම
පමණයි ටයිප් කිරීම හරහා පමණයි පරිශීලකයාට පුළුවන්කම තියෙන්නේ පරිගණකයාත් සමග සංනිවේදනය කරන්න. මේ වර්ගයේ ඔපරේටින් සිස්ටම්ස් වල තියෙන හොඳම උදාහරණය තමයි DOS කියන එක. ඩිස්ක් ඔපරේටින් සිස්ටම් අහලා ඇති පැරණි ඔපරේටින් සිස්ටම් වර්ගයක්. මේ ඩිස්ක් ඔපරේටින් සිස්ටම් නැත්තම් DOS භාවිත කරන අය දන්නවා. කීබෝඩ් එකෙන් ඉන්ස්ට්‍රක්ෂන්ස් ටයිප් කරලා තමයි පරිගණකයාත් සමග සංනිවේදනය කරන්නේ. එතනදී මවුස් එක සහ වෙනත් උපකරණ ඉන්පුට් ඩිවයිසස් භාවිත කරන්න බෑ DOS භාවිත කරන පරිගණක පද්ධති වල. ඊට පස්සේ මේ දෙවෙනි වර්ගය තමයි GUI කියන්නේ graphical user interface. graphical user interface. graphical user interface එකක් තියෙන තැන තියෙනවා icons තියෙනවා පරිශීලකයාට sannivedanaya කරන්න පරිගණකයාත් සමග icons තියෙනවා ඊළඟට menus තියෙනවා windows තියෙනවා right ඔය වගේ විවිධ රූපමය දේවල් තියෙනවා පරිශීලකයාට පරිගණකයා සමග sannivedanaya කිරීම සඳහා එතන මේ ආකාරයට රූපමය දේවල් හරහා පරිගණකයාත් සමග sannivedanaya වෙනවා නම් ඒක තමයි මේ graphical user interface කියලා කියන්නේ. දැන් උදාහරණ තමයි අපි වර්තමානයේ භාවිත කරන සෑම operating system එකක්ම Windows version හැම එකක්ම GUI. Linux, Ubuntu වගේවත් GUI. Android කියන ඒවත් GUI. මේ graphical user interface ගණේට තමයි අයිති වෙන්නේ. එතකොට mouse එක, keyboard එක මේ හැම device එකක්ම භාවිතා කරන්න පුළුවන් මේ graphical user interface එකක් තියෙන පරිගණකයේ වට. හොඳයි. එතකොට ඔතනින් අපි සාකච්ඡා කරේ පරිගණක මේ operating system එකේ තියෙන interfaces වර්ග පිළිබඳව. හරි ප්‍රධාන interfaces වර්ග දෙකක් තියෙනවා CLI සහ GUI කියලා. CLI කියන්නේ command line interface කියන එක හැම වෙලෙම keyboard එකෙන් instruction ලබා දීම හරහා තමයි sannivedanaya සිද්ධ වෙන්නේ. GUI කියන්නේ graphical user interface කියන එක හැම වෙලෙම icons භාවිතා කරලා mouse එක භාවිතා කරලා මේ රූපමය දේවල් භාවිතා කරලා තමයි පරිගණකයාත් සමග sannivedanaya සිද්ධ වෙන්නේ. හොඳයි. එතකොට අපිට අද සාකච්ඡා කරන්න පුළුවන් ඔය ප්‍රශ්න පහ පමණයි. ඊළඟ සතියේදී අපි ඉතිරි ප්‍රශ්න සාකච්ඡා කරමු. අර assignment එක revision assessment 4 එක සබ්මිට් කරන්න එක මං හිතන්නේ 22 තමයි දාලා තිබ්බේ අවසාන දිනේට. තව ඉන්නවා ගොඩක් අය සබ්මිට් කරන්න. ඒගොල්ලෝ උත්සාහ කරන්න 22 වෙනකොට එක සබ්මිට් කරන්න. හොඳයි එහෙනම් අද පාඩම මම මෙතනින් අවසන් කරනවා. Thank you very much for the participation. Thank you sir. Thank you. Thank you sir. Thank you sir. Thank you, sir. Thank you, sir. Thank you.